ආයිබුවන් කියලා ඔයාලා හැමෝම පිළිගන්නවා my kitchen YouTube channel එකට. වෙනද වගේම අදත් මතක් කරනවා මාව subscribe කරලා නැති යාළුවෝ හැමෝටම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා මාව subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ රසම රස chocolate cake එකක් හදාගන්න විදිය. එහෙනම් අපි වැඩි වෙලාවක් ගන්න නැතුව cake එක හදන්න පටන් ගමු. මම අද හදන්නේ කිලෝ 2ක cake එකක්. මේ සඳහා මම අරගෙන තියෙනවා පාන් පිටි ග්‍රෑම් 500ක්. ඒකට මම කොකෝවා පවුඩර් ග්‍රෑම් 50ක් එකතු කරනවා. තව බේකින් පවුඩර් තේ හැඳි 5කොත් එකතු කරනවා. එකතු කරලා හොඳට හලලා මේ විදිහට පැත්තකින් තියාගන්න. හරි. අපි එහෙනම් දැන් කේක් එක හදන්න පටන් ගමු. මම මෙතන වියලි භාජනයක් අරගෙන තියෙනවා. ඒකට එකතු කරගන්නවා බිත්තර සුදු මද 6ක්. බිත්තර 6ක් අරගෙන ග්‍රෑම් 500ක් වෙන්න කිරා ගන්න. බිත්තර 6ක්ම කියලා කියන්න බෑ. සමහර විට බිත්තර 7ක් වෙන්නත් පුළුවන්. ග්‍රෑම් 500ක් වෙන්න එකතු කරගන්න. ඒ අරගෙන පහමද සුදු මද හොඳින් වෙන් කරගන්න. ඊට පස්සේ මේ විදිහට සුදු මද ටික විතර හොඳ පිරිසිදු වියලි භාජනයකට දාලා මීට එකක් හොඳට පිරිසිදු කරලා දෙන්නගෙන අපි බිත්තර සුදු මද ටික බීට් කරගන්නවා. මේ විදිහට හොඳට සුදු මද ටික බීට් කරගන්න. මේ බීට් කරගන්න අතරදී අපි යොදා ගන්න සීනි ටික මේකට ටික ටික එකතු කරගන්න ඕනේ. අපි අරගත්ත සීනි ටික අපි එකතු කරන්න කලින් ලොකු කොටකින් නම් වෙන්ද කරලා අරගන්නවා නම් වඩාත් හොඳයි. දැන් හාලසියම අපි මේ විදිහට ටික ටික එකතු කර හොඳට බිත්තර සුදු මඩේට මික්ස් කරගන්න ඕනේ. මේ විදිහට බිත්තර සුදු මද ටික හොඳට බීට් කරගත්තට පස්සේ අපි නැවතත් මේ වගේ හොඳ වියලි භාජනයක් අරගෙන ඒකට එකතු කරගන්නවා බටර් ග්‍රෑම් 400ක්. මේ යොදා ගන්න බටර් ටික කාමර උෂ්ණත්වයේ තියෙන්න ඕනේ. ඒ කියන්නේ ගොඩාක්ම මේකලක් නැති, ගොඩාක්ම හයි එකක් නැති විදිහට තියෙන්න ඕනේ. අපි මේක ලා පාට වෙනකන් හොඳට බීට් කරගන්න ඕනේ. වාජනේ වටේ ගෑවිලා තියෙන බටර් ටිකත් අපි ආපහු එකතු කරගෙන නැවත හොඳින් බීට් කරගන්නවා. දැන් අපි බටර් එක බීට් කරගෙන ඉවරයි. අපි දැන් මේකට යොදා ගන්න පහම දෙක එකතු කරගන්නවා. මේ විදිහට හොඳට බීට් කරගත්තු බටර් එකට අපි වෙන් කරගත්තු කහමද එක බැගින් එකතු කරගෙන බීට් කරගන්න ඕනේ. මම අද අරගත්තු බිත්තර 6යි. දැන් ග්‍රෑම් 500ට බිත්තර 6ක් තමයි තිබුණේ. ඔයාලා ගන්නකොට සමහර වෙලට වෙනස් වෙන්න පුළුවන් බිත්තර වල ප්‍රමාණය අනුව. පොඩි බිත්තර නම් බිත්තර 7ක් 8ක් ගන්න පුළුවන්. ලොකු බිත්තර නම් 6ක්
මිශ්‍ර කරගත්තට පස්සේ අපි ඒකට එකතු කරනවා අපි ගත්ත කිරි මිලිලීටර් 60. තව වැනිලා තේ හැඳි දෙකකුත් අපි එකතු කරගන්නවා. ඊට පස්සේ නැවතත් මේක අපි හොඳට බීට් කරගන්න ඕනේ. බටර් එක බීට් කරගෙන ඉවරයි. අපි දැන් මුලින් බීට් කරගත්තු විතර සුදු මද මිශ්‍රණය මේ බටර් එකට එකතු කරගන්නවා. ඊට පස්සේ මේ මිශ්‍රණ දෙකම නැවතත් හොඳට බීට් කරගන්න ඕනේ. මේ තියෙන්නේ අපි බීට් කරලා ඉවරනාට පස්සේ අපේ බැටර් එක. දැන් අපි මේකට අපි කලින් සූදානම් කරගත්තු පිටි මිශ්‍රණය ටික ටික එකතු කරගන්න තමයි හදන්නේ. පිටි සේරම එකපාර එකතු කරන්න එපා. පිටි ටික ටික එකතු කරලා මේ විදිහට හොඳට ෆෝල්ඩ් කරගන්න. ගොඩක් කලවම් කරන්න එපා තදින්. එහෙම වුණොත් කේක් එක බේක් වෙද්දී වහින්න බලනවා. ඒ හින්දා මේ වගේ හොඳට ෆෝල්ඩ් කරගන්න. තියෙන්නේ අපි හදාගත්තු කේක් බැටර් එක. අපි මේක දැන් බේක් කරගන්න තමයි යන්නේ. කේක් එක බේක් කරගන්න කලින් අපි oven එක සෙල්සියස් අංශක 150 උෂ්ණත්වයේ විනාඩි 10ක් ප්‍රී හීට් කරගන්න ඕනේ මතක ඇතුව. දැන් අපි මේ බැටර් එක මේ විදිහට ඔයිල් පේපර් එකක් දාගත්තු අපේ කේක් ට්‍රේ එකට දාලා සෙල්සියස් අංශක 150 උෂ්ණත්වයට ෆ්‍රී හීට් කරගත්තු oven එකේ විනාඩි 45ත් 50ත් අතර වෙලාවක් බේක් කරගන්න ඕනේ. මේ විදිහට අපි බැටර් එක ට්‍රේ එකට එකතු කරගන්නවා.
මේ විදිහට බැටර් එක හොඳට ට්‍රේ එකට අතුර ගන්න. පස්සේ මේකේ තියෙන වායු බුබුලු ඉවත් වෙන්න අපි මේ විදිහට දෙපාරක් විතර ටැප් කරගන්නවා. දැන් අපි කලින් ප්‍රී හීට් කරගත්තු oven එකේ විනාඩි 45ත් 50ත් අතර වෙලාවක් කේක් එක බේක් කරගන්න. මේ තියෙන්නේ අපි oven එකෙන් එළියට ගත්තට පස්සේ අපේ චොක්ලට් කේක් එක තියෙන විදිහ හොඳ උසකුත් තියෙනවා. ලස්සන පාටට මේ කේක් එක තියෙනවා. ඔයාලට පුළුවන් මේක ඕන්න ලේයර්ස් වලට වෙන් කරලා මැදට අයිසින් ලේයර් එකක් වගේ දාලා රස බලන්න. මේ විදිහට ඔයාලත් හදලා බලන්න චොක්ලට් කේක් එක ගෙදරදිම. හරිම රසයි. අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.